දියුණු වෙන්න හිතෙනවා නම් දැම්ම පටන් ගන්න. මේ ඒකට හොඳම වෙලාවයි. හිත හිත ඉන්න එපා. කාලය ඉතා කෙටි. විභාගයට සූදානම් වන කෙනෙක් නම් දැම්ම පටන් ගන්න. දැම්ම පාඩම් කරන්න. ගෙවුණු අතීතේ ඉන්න එපා. ඔබේ අරමුණ විය යුත්තේ කෙසේ හෝ සමත් වීම නොවෙයි. ඉහළින්ම සමත් වීමයි. නිදිමතයිද? එහෙනම් නින්ද ටිකක් කල් දාන්න. ජයග්‍රහණයට කැපවීමක් අවශ්‍යමයි. ඔබ ව්‍යාපාරයක් ආරම්භ කරන්න කැමතිද? එහෙනම් කුමන හෝ තැනකින් කෙසේ හෝ පටන් ගන්න. මේ දැන්ම ඒකට අවශ්‍ය අඩිතාලම තබන්න. අවශ්‍ය වන්නේ ඔබේ ජයග්‍රාහී ආරම්භයයි. ආරම්භයක් නොකර කිසිවක් කළ නොහැකි. කන්දක් නැගීමට අවශ්‍ය නම් ඔබ මුලින්ම කඳු පාමුලට යන්න ඕන. අවදානමක් ගන්න ඕන. වෙනස්ව සිතන්න ඕන. ලෝකයේ ශ්‍රේෂ්ඨත්වයට පත් වූවන් ඒ තැනට පැමිණියේ එසේ අවදානමක් ගත් නිසායි. ජැක් මා කිසිදු සම්මුඛ පරීක්ෂණයකින් සමත් වූවෙක් නොවෙයි. බලන්න ඒ ප්‍රතික්ෂේප වීම ඔහුව ඔසවා තැබූ අයුරු. එලොන් මස්ක් අඟහරු තරණයට රොකට් හදන්න පටන් ගත්තේ 2006 ඉඳලා. එක විට එක අසාර්ථකයි. රොකට් කඩන් වැටුණා. ඒත් අත්හැරියේ නෑ. අවසානයේදී ඔහු අඟහරු මත රොකට් එකක් යවුවා. ඔබ ලැබූ ජීවිතය ඔබට වටිනවා. ඔබ ඉන්න තැන ඉඳන් ඔබේ හැකියාව හොයාගන්න. ඔයා කවුරු වෙන්න ඕනද කියලා කවුරුවත් දන්නේ නෑ. දන්නේ ඔබ විතරයි. ඔව්, ඔබ ඒ අරමුණ සොයාගත යුතුයි. ඔබ ඒ තැනට යා යුතුයි. ඔයාට පුළුවන්. මේ ලෝකේ දියුණු වෙච්ච මිනිස්සු එතනට ආවේ ලොකු කැපවීමක් කරලා. ඔයාටත් පුළුවන්. බෑ කියලා දෙයක් නෑ. අත්හරින්න එපා. වැටෙන වැටෙන පාරයක් පාසා නැගිටින්න. මිස් කරගන්න එපා. මේ ඔබේ ජීවිතයයි. මේ ඔබේ වෙලාවයි.